මොකද්ද බං ටැප් එකක් කරලා වගේ ඇහෙන්නේ. ආ මේ ටැප් එක තමයි හුත්ත මේක ඇරියොත් දන්නවනේ. මේක ඇරියොත් හුත්ත ගම් දනවා සිසාරා ගලලා නවතින්නේ අම්මට හොරා. නළල නිදක් වගේ නළල නිදක් වගේ. රැප් කරොත් දන්නවනේ. ගම් දනවා යට වෙනවා කෙලින්ම. මම මේ සැන්ඩි පොඩ්ඩක් අරන් එන්නම්. සැන්ඩි නැතුව ගහන්න බං. සැන්ඩි සෝඩා. අර ඒකම. සැන්ඩි සෝඩා ගල් එක අතේ මගේ වඩේ එක කටේ. අතේ නෑ සතේ හැබැයි ඔතේ ඉඳ වටේ. වරදින් නෑ කැටේ අපි විසිකලේ කොලේ. බොරු පඩ නෑ හුතෝ රස්තියාදු පද නෙමේ. සුරංගනා කතා හුතෝ උඹලා ගොතන රටා. වටේ පිටේ සතා උඹත් අඳුර ගනි පුතා හොඳට වැදලා ඉන්න කතා මේවා පද නෙමේ යකා. දන්නවා අපි බොසා කවුද කිම්බි සිඹා සුම්මා සම්මා එක හුතෝ මා කොළ පොඩ්ඩා. පොඩ්ඩා තමයි උඹලා ගැව්වේ අපි ගාදි වත්තේ ඇතුලේ සද්ද දාලා දුන්නේ ගුට්ට අබ්බා හුතෝ වන්දි වලට ඩාන්ස් දැම්මේ මා කොළ නින්ජා. අග්ගනි හරියට බද්ද ගනි හිතට බැස්සෝ චතුවා ගේමට ගණ හුතෝ තිතට උඹලගේ සෙට් එක මට පේන වගේ ඩොට් එක සප් එක දුන්නේ හුතෝ පද නෙමෙයි පද නෙමෙයි අත් දෙක. මෑ වැල්ලේ පාරේ බන්ට් එක උඩ ලෑලි ගෙදර යතුරු කොහෙද? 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 පස්සේ දොරෙන් කැලණි දොරෙන් කන්නේ කවුද? උඹද මමද වෙට්ටු දැම්මේ පෑලිය ගොඩ යුනිට් එකට ගෙදර එකා නඩුව කෑවා ග්‍රෑම් දෙකට. විසිට් එකට පැණි බැස්සුවේ දාලා ගෑලා හුත්ත හුත්ත කොටේ ඇතුලේ පැට්ටෝ හිටියේ තට්ටු ගාලා වාට්ටුවට අර පාට්ලා නාට්ටම්මිලා සෙමාල බෝඩරේට බුදු අම්මෝ බෝගම්බර මතක් වේදි සූස්තියට. එකට දෙකට නැමිලා තුනට පුක දුන්නට උඹලා හොඳට උඩට යටන අදින් දෙකට සෙම හැලුවද තොපිලා සැරට කනට දෙකට දුන් උඹට පුක දුන්නට පොඩි හුළඟ තොට ළඟ නැති මට ළඟ ඇති මා කොළඹට මා කොළ උඹ මගේ ළඟ. ඔය ඒ. Dream dream.